කනෙක්ටඩ් පාස් පෝන්ලා ගැන තමයි අද වීඩියෝ එකේදී මම සාකච්ඡා කරන්නේ. සිංහල චෙස් පාසල් SHS Academy YouTube channel එකට අදත් මම චෙස් යාළුවෝ ටික සාදරයෙන් පිළිගන්නවා. ඉතින් කනෙක්ටඩ් පාස් පෝන් කියලා කියන්නේ වචන දෙකක එකතුවක්. ඒකට කනෙක්ටඩ් කියලා කියන්නේ සම්බන්ධිත. එකිනෙකට ආරක්ෂාව සලසගත්තා කියන අර්ථය දෙන්නත් පුළුවන් ෆෝන් එන් ගේම් එක දෙනවා. ඒ වගේම පාස් පෝන් වරේ කියලා කියන්නේ තමන් ඉන්න ෆයිල් එකේ සහ දෙපැත්තේ තියෙන ෆයිල් දෙකේ ප්‍රතිවාදී පිළේ පෝනරයක් නැත්නම් ඒ පෝනරයට අපි කියනවා පාස් පෝන්ලා කියලා. ඒක උදාහරණයක් විදිහට අපි දැන් මේ තියරිය සරලව අවබෝධ කරගන්න F6 කොට වෙන පෝනරය සලකුම්. මෙයාගේ ඉදිරියෙන් තියෙන කොට වෙන්නේ F7 කොට මේ කොටුවේ කලපිලේ පෝනරයක් නැහැ. ඒ වගේම දෙපැත්තේ තියෙන ෆයිල් එක වෙන්නේ G1 ෆයිල් එක සහ E ෆයිල් එක. මේ ෆයිල් දෙකත් කලපිලේ කිසිම පෝනරයක් නැහැ. එතකොට මේ පෝනර පාස් පෝනරය. ඉතින් සිංහලෙන් කියනවනම් පසුකල පෝනරයක් කියලා තමයි කියන්නේ. ඒ වගේම E5 කොට වෙන පෝනරය ගත්තත් මේ විදිහමයි. එයාගේ ඉදිරියෙන් කිසිම කලපිලේ පෝනරයක් නැහැ. ඒ වගේම දෙපැත්තේ තියෙන F ෆයිල් එකේ සහ D ෆයිල් එකේ කිසිම පෝනරයක් නැහැ. එතකොට මේ පෝනරයත් පාස් පෝනරයක්. ඉතින් මේ විදිහට පාස් පෝනරු දෙදෙනෙක් තමන්ගේ ආරක්ෂාව සලසගෙන තියෙනවා. උදාහරණයක් විදිහට E5 කොට වෙන පෝනරය දැන් ඔන්න F6 කොට වෙන්න සුදු පිලේ පෝනරයට ආරක්ෂාව සලසලා දෙනවා. ඉතින් මේ වගේ පිහිටීමකද අපි මේ පෝනරු දෙදෙනාට කියනවා කනෙක්ටඩ් පාස් පෝන්ලා එහෙම නැත්නම් සම්බන්ධිත පාස් පෝන්ලා කියලා. මේ වගේ සෙබළ ව්‍යුහයක අවසානයේටම ඉන්න කෙනා කිව්වේ දැන් උදාහරණයක් විදිහට මේ පිහිටීමේදී නම් E5 කොට වෙන්න පෝනරය තමයි පසුගාමී පෝන් එහෙම නැත්නම් බෑක්වර්ඩ් පෝන් කියලා කියන්නේ. ඉතින් මෙයා පාස් පෝනරෙක් වගේම බෑක්වර්ඩ් පෝන් කෙනෙක් වෙනවා. ඉතින් මෙයාව ඇටැක් කරන්න පුළුවන් නම් ගොඩක් වෙලාවට මේ සෙබළ ව්‍යුහය අස්ථාවර කරන්නත් අපිට හැකියාව තියෙනවා. ඉතින් ඒ හින්දා ඔයාලා පෝන් චේන් එකක් ඇටැක් කරනවා නම් නිතරම බෑක්වර්ඩ් පෝන්ව ඒකේ පෝන් චේන් එකේ පාදම පසුගාමී පෝනරව ඇටැක් කරන්න බලන්න. පසුකල පෝනරව නෙවෙයි පසුගාමී පෝනරව. ඉතින් පසුකල පෝනරව ඇටැක් කරොත් ඒක සාර්ථක වෙන්නේ නැහැ. හැබැයි මේ පිහිටියේදී පුංචි විශේෂත්වයක් තියෙනවා. පසුකල සහ පසුගාමී පෝනරව වෙන්නේ E5 කොට වෙන පෝනරය. හැබැයි E5 කොට වෙන පෝනරය මේ F6 කොට වෙන පෝනරයට ආරක්ෂාව සලසලා තියෙන නිසා කළු පිළට මේ ගේම් එක ජයග්‍රහණය කරන්න හැකියාවක් නැහැ. සාමාන්‍යයෙන් කියමනක් තියෙනවා 6 වෙනි රෑන්ක් එකේ සහ 7 වෙනි රෑන්ක් එකේ පසුකල පෝනරු දෙදෙනෙක් කනෙක්ටඩ් පාස් පෝන්ලා දෙන්නෙක් ඉන්නවා නම් ප්‍රතිවාදී පිළට රජතුමා සහ රුක්වරයා විතරයි නම් ඉන්නේ. ජයපරාජින් තොරව පත් එහෙම නැත්නම් රුක්වරයා හිමි පිළට ජයග්‍රහණයක්වත් හිමි වෙන්නේ නැහැ. සුදු පිළ ඉුවේ එහෙම නැත්නම් කනෙක්ටඩ් පාස් පෝන්ලා දෙන්න හිමි පිළ ජයග්‍රහණය කරනවා කියලා. ඉතින් සමහර පිහිටීම් වල දෙක ඇත්ත. මම ඒ ගැන මම ඉදිරි වීඩියෝ එකකදී සාකච්ඡා කරන්නම්. කොහොම හරි මේ සරල එන්ඩ් ගේම් එකේදී සුදු පිළට ඇදීම වාර හිමි වෙන ඇදීම් 14කින් විතර කල්පනා රජතුමාව චෙක්මේට් කරන්න පුළුවන්ද කියලා දැන් ඔයාලට ඕන වීඩියෝ එක නවත්තලා හිතන්න පුළුවන්. සමහරට ඇදීම් 14 වඩා යාවි. කොහොම හරි බලන්න ඇදීම් 14කින් චෙක්මේට් කරන්න පුළුවන්ද කියලා කල්පනා රජතුමාව. ඉතින් මේ පිහිටීමේදී සුදු පිළට ඇදීම් වාර හිමි වෙන ඔයාලට පේනවා E5 කොට වෙන පෝනරය F6 කොට වෙන පෝනරයට ආරක්ෂාව සලසන F6 කොට වෙන පෝනරයට F8 කොට ගමන් කරලා ක්වීන් වරයක් වෙන්න පුළුවන්. හැබැයි සුදු පිළේ රජතුමා මේ පෝනරුන්ට ඉතාමත් දුරින් ඉන්නේ. ඉතින් එයා මෙර පෝනරුන්ගේ ආසන්නයට ගමන් කරනවා. ඉතින් කිම් B2 ඇදීම ක්‍රීඩා කරනවා. දැන් අපි හිතමු කළු පිළ මේ E5 කොට වෙන පෝනරයව කැපුවා කියලා. මෙතෙන්ද අපි මොකද කරන්නේ? මෙතෙන්ද අපි මේ පෝනරයව කොටුවක් ඉදිරියට තල්ලු කරනවා. දැන් කිං E6 ඇදීම ක්‍රීඩා කරලා පස්සේ අපි මේ පෝනරයව ප්‍රමෝට් කරනවා ක්වීන් වරයක් බව. ඉතින් ඉතාමත් පහසු චෙක්මේට් එකක්. කොහොම හරි මෙතනදී අපි කළු පිළ විදියට කිං D5 ඇදීම ක්‍රීඩා කරොත් සුදු පිළ විදියට ඔන්න ක්වීන් E7 වගේ ඇදීමක් අපිට try කරන්න පුළුවන්. එහෙම නැත්නම් කිං C3 වගේ ඇදීමක් try කරන්න පුළුවන්. කොහොම හරි අපි ක්වීන් E7 ඇදීම try කරමු. දැන් කිං C6 ඇදීම try කරලා පස්සේ අපි රජතුමාව අරන් එන්න ඕන ළඟට මේ කළු පිළ රජතුමාගේ ළඟට. දැන් ආපහු සෙන්ටර් එක දිහාවට කළු පිළ රජතුමා ගමන් කරාට පස්සේ අපි කින් D3 වගේ ඇදීමක් ක්‍රීඩා කරනවා. නැවතත් C6 කොට තමයි ගමන් කරන්නේ. ඔන්න කිං C4. දැන් කළු පිළ රජතුමාට ගමන් කරන්න පුළුවන් කොටු ගන්න අපි උඩරිම සීමා කරා කිසිදු චෙක් ප්‍රහාරයක් එල්ල කරන්නේ නැතුව. ඉතින් දැන් ඉතාමත් පහසුවෙන් කළු පිළ රජතුමා චෙක්මේට් වෙනවා. ඉතින් දැන් අපිට පුළුවන් කිං C5 ඇදීම ක්‍රීඩා කරන්න. ඊට පස්සේ ඉතුරු වෙන එක ඇදීමයි දැන් චෙක්මේට් වෙනවා. ක්වීන් A7 එහෙම නැත්නම් මේ පිහිටීමේදී ක්වීන් B5 ඇදීම හරහා. ඉතින් අපි ඒ සාකච්ඡා කරේ පෝනරයව කැපුවොත් සිදුවෙන දේ. එතකොට පෝනරයව කපන්න බෑ කළු පිළට කිසිම අවස්ථාවකදී. එතකොට එයා හිර වෙනවා කොටු දෙකක. කොටු දෙක වෙන්නේ F7 කොටුව සහ E6 කොටුව. ඉතින් මේ කොටු දෙකේ මේ රජතුමා කළු පිළ රජතුමා හිර වෙද්දී ඒ කාට හරි කියන්න බැරි කින් D7 ඇදීම ක්‍රීඩා කරන්න පුළුවන් නේද කියලා. මෙතනදී පුංචි ප්‍රශ්නයක් තියෙනවා F7 ඇදීමත් එක්ක. දැන් ඔන්න කින් E7 දැන් E6 ක්‍රීඩා කරන්න පුළුවන්. අර කලින් පිහිටීමම පොඩ්ඩක් පියවරක් ඉදිරියට ගමන් කළා වගේ පේනවා සුදු පිළ. ඒ වගේම තමයි
දැන් නම් රුක්කරෙක් තිබ සමහරලාට ජයග්‍රහණය කරන්න හැකියාවක් නැති වේ කලුපිට ඒ තරම් ප්‍රබලයි මේ කනෙක්ටඩ් පාස් ෆෝන් දෙන්න F7 සහ E6 කොටුවෙන්. ඉතින් උදාහරණයක් විදිහට අපි King F6 වගේ දීම සලකමු. මෙතෙන් දැන් අපේ පුරාණ රජතුමා ඉදිරියට අරන් එන්න මේ විදිහට ගේම් එක කන්ටිනියු කරගෙන ඔයාලට කලින් පිහිටීම විස්තර කරද්දී මේ දේ හොඳට අවබෝධ වෙවි. ඉතින් King B2 ඇදීමට පස්සේ දැන් එතකොට ක්‍රීඩා කරන්න වෙන්නේ King F7 ඇදීම. King B2 ඊට පස්සේ King F7 ඇදීම තමයි ක්‍රීඩා කරන්න වෙන්නේ. දැන් අපි මොකද කරන්නේ? අපි අපේ රජතුමාව පුළුවන් තරම් සමීපයට අරන් එනවා. මේ පෝනරුන්ගේ King C3 තමයි ක්‍රීඩා කරන්නේ. දැන් King E6 ඊට පස්සේ King D4 King F7. මෙතනදී අපි වැදගත් කොටුවක් වෙන E6 කොටුවේ පාලනය අල්ල ගන්නවා King D5 ඇදීමත් එක්ක. දැන් කලුපිලට පරාජය වෙන එක නවත්වන්න බෑ. කලුපිලට ක්‍රීඩා කරනවා King G8 ඇදීම. ඊට පස්සේ King E6 ඊට පස්සේ අපි වැදගත්ම කොටුවක් වෙන F7 කොටුව පාලනය කරනවා. ඒ වගේම මේ 6 වෙනි රෑන්ක් එකේ කියන පෝන් රාගේ කී ස්ක්වයර්ස් වෙන්නේ දැන් ඔයාලට මේ කොළ පාරින් පේන කොටු 6. ඉතින් ඒකෙන් වැඩි කොටු ගන්නක් අපි පාලනය කරනවා. දැන් King F8 වගේ ඇදීමක් උසා කරලා පස්සේ අපි පුළුවන් F7 ක්‍රීඩා කරන දැන් King G7 ඊට පස්සේ King E7. මෙතෙන්දී King H6 වගේ ඇදීමක් ක්‍රීඩා කරලා පස්සේ අපිට මේ පෝන් රාව Queen කෙනෙක් බවට ප්‍රමෝට් කරන්න පුළුවන්. ඉතින් දැන් අපි ඇදීම් 8ක් නාස්ති කරලා තියෙන තවත් ඇදීම් 6කින් විතර මේ කල්ප රජතුමාව චෙක්මේට් කරන්න පුළුවන්. ඉතින් King G5 ඇදීම අපි සලකමු. දැන් Queen F3 ඊට පස්සේ King H4 වගේ ඇදීමකට පස්සේ අපි පුළුවන් තවදුරටත් මේ කල්ප රජතුමාගේ ගමන් මාර්ගය සීමා කරන්න. ඊට පස්සේ King F6 වගේ ඇදීමක් සලකමු. දැන් King H4 තමයි ක්‍රීඩා කරන්න පුළුවන් එකම ඇදීම පරාජය වෙන්න නොවේ අවස්ථාව නොදී. මෙතෙන්ද අපි වැරද්දක් කරන්න පුළුවන් King G6 ක්‍රීඩා කළා. මෙතෙන් King G6 ක්‍රීඩා කරොත් ස්ටේල්මේට් වෙනවා. ඉතින් ඒක ක්‍රීඩා කරන්න බෑ. ඒකෝට නිතරම මද ධ්‍යාන Queen ඔරේකින් චෙක්මේට් කරද්දී රජතුමා භාවිත කරලා ස්ටේල්මේට් වෙන්නත් හැකියාව තියෙන. ඉතින් අපි පුළුවන් E6 වගේ ඇදීමක් ක්‍රීඩා කළා. ඒක ඇදීම නාස්ති කරන දැන් King H5 තමයි ඒතර ඊට පස්සේ Queen G5 කියලා කියන්නේ චෙක්මේට් එක ඇදීම 13යි ගියේ. ඉතින් ඇදීම් 14ක් යනවා කියලා තමයි මම කිව්වේ. කොහොම හරි ඉතින් මම දැන් ඔයාලා ඉගෙන ගත්ත කනෙක්ටඩ් පාස් ෆෝන් ඔරේව් දෙදෙනෙක්ගේ තියෙන ප්‍රබලත්වය ඉතාමත් සරල එන්ඩ් ගේම් එකකින් තවත් වීඩියෝ එකකින් හැමෝම SHS අගම YouTube channel එකේ මතක ඇදුව පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකට click කරලා subscribe button එක එකපාරක් touch කරලා SHS අගම YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. වීඩියෝ එක කැමති නම් like කරන්න. ගොඩක් කෙටි වීඩියෝ එක මේ වගේ කෙටි වීඩියෝ වලට ආස නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක like කරන්න. ඒ වගේම ඔයාලට ඇති සමහර ප්‍රශ්න chess වලට අදාළව අනිවාර්යෙන් පහළ comment section එකේ දැනුම් දෙන්න. තවත් වීඩියෝ එකක් හැමෝම SHS අගම YouTube channel එකේ සම්පූර්ණ වීඩියෝ බලපුවාට ගොඩක් ස්තුතියි.